ආවේ අලංකාරය අත්විඳින්න. අයිබුවන් ආයු බොහෝ වේවා. මම කලින් එපිසෝඩ් එකක කිව්වා සිවානන්ද ස්වාමී ප්‍රකාශ කළා කියලා ආසන 3ක් කරොත් හොඳට නිරෝගීව ඉන්න පුළුවන් ආසන ගොඩක් නොකලට කමක් නැහැ කියලා. පළවෙනි එක ශීර්ෂාසන head stand. දෙවෙනි එක සර්වාංගාසන shoulder stand. ඔගොල්ලෝ ඒක දැක්කා. දැන් මේ තුන්වෙනි එක තමයි මෙන්න මේ පස්චිමොත්තානාසන කියන පස්චිම උට්ටානාසන කියන ආසනය. මේ ආසනය ආසනවල කුමාරයා වගේ කියන ආසනය. මේ ආකාරයට ඉස්සෙල්ලාම හොඳට වාඩි වෙනවා. අපේ උකුල අවශ්‍ය නම් නිතඹ හොඳට දෙපැත්තට කරලා මේ ආකාරයට අපි හොඳට පොළවේ වාඩි වෙනවා එල් අකුරක් වගේ. මේ එල් අකුරක් වගේ වාඩි වෙලා අපි ආසනයට ගියාට පස්සේ ඒ ආසනයට ගියාට පස්සේ ඕගලන්ට තේරෙයි මේ සියලුම හැම්ස්ට්‍රින්ග්ස් මසල්ස් ඔක්කොම ස්ට්‍රෙච් වෙනවා. කොඳුනාටි හොඳට ඇදීමට ලක් වෙනවා. ඒ වගේම සුෂුම්නාව හොඳට ඇදීමට ලක් වෙනවා. පෝෂණය හොඳට ලැබෙනවා. රුධිර සංසරණය හොඳින් සිද්ධ වෙනවා. ඒ වගේමයි පහළට ගියා මේ උදරය අපේ තයිස් වල හොඳට තද වෙනවා. උදරය ගිහිල්ලා කලවාවල තද වුණාට පස්සේ අපි හුස්ම ගන්නකොට ඔයගොල්ලෝ දන්නවා අපි උදර ශ්වසනය හුඟක් අපි කියලා තියෙන්නේ හුස්ම ගන්නකොට මහා ප්‍රාචීරයේ පල්ලෙහාට තල්ලු වෙලා උදරය ගිහිල්ලා කලවවල තද වෙලා ඇතුළත ඉන්ද්‍රියයන්ට හොඳ සම්බාහනයක් ලැබෙනවා. ඉතින් ඒකෙන් ගොඩාක් අපේ අභ්‍යන්තර ඉන්ද්‍රියයන් සියල්ලම හොඳින් සුවපත් වෙන ආසනයක් හැටියටත් අපේ සුෂුම්නාව නිසා ස්නායු පද්ධතිය ඉතා හොඳින් ක්‍රියා කරන ආසනයක් ලෙසත් කොඳුනාරටි නම්‍යශීලීතාවය හොඳින්ම වර්ධනය වෙන ආසනයක් හැටියට තමයි පස්චිමොත්තානාසනය හඳුන්වලා දෙන්නේ. දැන් අපි හොඳට කකුල් දෙක කෙලින් කරලා වාඩි වෙනවා. දනිස් නවන්න එපා. මේ ආසනේ දනිස් නැමුවොත් වැරදි. ඕගලන්ට ගොඩාක් ඉස්සරහට ගිහින් කකුල් අල්ලන්න බැරි නම් මේ හරිය කොහෙන් හරි ඇල්ලුවට කමක් නැහැ. දනිස් නවන්න නැතුව අත් දෙක Tamanට පුළුවන් තැනකින් තියාගන්න. අපි හොඳට එල් අකුරු වගේ ශරීරයේ තියාගෙන අපේ නිතඹ දෙපැත්තට කරලා අරන් වාඩි වෙලා අත් දෙක ඉහළට ඔසවනවා. අත් දෙක ඉහළට ඔසවලා ශරීරයේ දෙපැත්තෙන් පොඩ්ඩක් හොඳට ඉහළට ස්ට්‍රෙච් කරගන්නවා. ඉහළට ස්ට්‍රෙච් කරගෙන උඩ බලලා හුස්මක් අරන් හුස්ම පිට කරන ගමන් අපි උකුලෙන් පහත් වෙනවා මෙහෙම. කුදු වෙන්න එපා. උකුලෙන් පහත් වෙලා අපි පල්ලෙහාට එනවා. අපි කකුල් දෙක එක්ක මෙහෙම අල්ලා ගන්නවා. නැත්තම් වඩා හොඳ වෙන්නේ මේ ආකාරයට ඇඟිලි දෙක දබර ඇඟිලිනුයි මහත් ඇඟිලි දෙකිනුයි අල්ලලා හොඳට ඉදිරියට ඇදිලා බඩ පල්ලෙහාට ගෙනිලා ඔළුව පල්ලෙහාට ගේන එක. ඊළඟට උරිස්ස හොඳට පල්ලෙහාට අතාරින්න උරිස්ස මෙහෙම කරගෙන ඉන්න එපා. දන හිස් නවන්න එපා. හොඳට පල්ලෙහාට ගිහිල්ලා හුස්ම ගන්න හුස්ම පිට කරන්න. පහළට ගියා මට කතා කරන්න අමාරු නිසා මම සංසුන් එහෙම ඉන්නවා. හුස්ම අතහැරලා හොම ඉන්න. පස්සේ අත් දෙක ඉදිරියට දිගාරින්න. මෙහෙම දිගාරින්න පුළුවන් අය දිගාරින්න. අපහසු නම් තමයි පුළුවන් විදිහට අත් දෙක දිගාරින්න. හිමීට ඉහළට එන්න. හිමීට ඉහළට ඇවිල්ලා අත් දෙක මේ ආකාරයට උඩට ගෙනෙල්ලා. එහෙම නැත්තම් වඳින ඉරියව්වෙන් ඉන්න බැරි නම් මෙහෙම අත් දෙක හිමින් දිගාරලා උඩට එන්න. ඇවිල්ලා ඊට පස්සේ අපි අත් දෙක පිටිපස්සට තියනවා. අත් දෙක පිටිපස්සට තියලා මේකේ තනු ආසනයක් තියෙනවා. ඇඟිලි තමන්ගේ ශරීරයෙන් පිටපැත්තට හැරෙන්න ඇඟිලි තියලා තමයි එන්නේ. ඒකට කියනවා පූර්වෝත්තානාසන කියලා. ඉස්සෙල්ලා මොකද කරේ? පස්චිමෝත්තානාසන, පස්චිම උත්තානාසන. පල්ලෙහෙන් උඩට ඉස්සෙන ආසනේ. දැන් පූර්වයෙන් තමයි උස්සන්නේ සම්පූර්ණ අනිත් පැත්තට යන්නේ. ඒ කියන්නේ මේ පැත්තට නැමිච්ච ශරීරය අපි අනිත් පැත්තට නවලා
අනුආසනයක් බවට පත් කරනවා. එතෙන්දි පුළුවන් නම් කකුල් දෙක කොහොම පල්ලෙහාට දික් කරලා මහත් ඇඟිලි පල්ලෙහාට තියලා තමයි අපි නිතඹ උස්සලා පපුව ඇරලා ඔළුව පිටිපස්සට අතාරින්නේ. එහෙම බැරි නම් දෙවෙනි ක්‍රමය මම කියලා දෙන්නම්. මෙහෙම දැන් හොඳට පපුව අරිනවා. අත් දෙක පිටිපස්සෙන් තියනවා. පපුව උඩට උස්සලා ඔළුව පිටිපස්සට අතෑරලා කකුල් දෙක පල්ලෙහාට ගෙනියන ගමන් උකුලෙන් උඩට ඇවිල්ලා ඔළුව පිටිපස්සට අතාරනවා. මෙන්න මේ ආකාරයට. කවුන්ට් 10ක් විතර ඉඳලා එමීට පල්ලෙහාට එනවා. හුඟක් අයට ඒක සමහරක් වෙලාවට සමහර අයට ඒක ටිකක් අමාරුයි. එහෙම අමාරුයි නම් කරන්න ඕන කකුල් දෙක නවනවා. කකුල් දෙක නවලා මේසයක් වගේ අත් දෙක අර විදිහටම පිටිපස්සට තියලා නිතඹ උස්සලා අපි මේසයක් වගේ මේ ආකාරයට උඩට එනවා. කවුන්ට් 10ක් ඒකෙත් ඒ විදිහටම අපි ඉන්නවා. ඊට පස්සේ අපි පල්ලෙහාට ඇවිල්ලා සංසුන්ව දෙපා ඉදිරියට දික් කළා. අපි පැත්තට හැරිලා සවාසනේ වැතිරිලා හොඳට රිලැක්ස් වෙනවා. අනාර්කත්වයේ අලංකාරය අත්විඳින්න.